අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ ඉක්මනට කොහොමද සුදු වෙන්නේ කියන එක. ඉතින් ඉක්මනට සුදු වෙන්න අපිට මුලින්ම කරන්න වෙනවා ක්‍රීම් ගන්න වෙනවා. ක්‍රීම් යූස් කරන්න වෙනවා මුලින්ම ඉක්මනට සුදු වෙන්න. අපි මෙහෙම ක්‍රීම් ටිකක් අරගෙන මෙහෙම හැමදාම රෑට ගාන්න ඕන සම්පූර්ණ ෆුල් බොඩි එකේ. ඒ වගේම ඒ විතරක් නෑ, අපිට තව දෙයක් අවශ්‍යයි. ඒ තමයි සීරම් එකක් අපි පාවිච්චි කරන්න ඕන. මෙහෙම හැමදාම රෑට සීරම් එක මුළු බොඩි එකටම ඇප්ලයි කරන්න ඕන. මොකද එතකොට හොඳට ඇබ්සෝබ් වෙනවා සීරම් එක. හැමදාම රෑට ඒ විතරක් නෑ, මේ පැල්ලම් ටික මකා ගන්න අපිට සිද්ධ වෙනවා ෆවුන්ඩේෂන් එකක් යූස් කරන්න. ෆවුන්ඩේෂන් එකත් මෙහෙම අරගෙන සම්පූර්ණ ඇඟේ මේ පැල්ලම් ටික මකා ගන්න ගාන්න වෙනවා. මේවා පොඩ්ඩක් කෑ ගහනවා. අපි බලමු එහෙනම් රිසල්ට් එක. දවස් කීපයක් යද්දී අපිට මෙන්න මේ වගේ ලස්සන ඉවන් ටෝන් එකක්, සුදුම සුදු ෆුල් බොඩි එකක් හම්බ වෙනවා.